දිවයින පුරා පැවැති ජයගම ශ්‍රී ලංකා සාර්ථක කරගැනීමට සහය උන් සැමට ස්තුතියි. දැන් මැතිවරණයක් ප්‍රකාශ කරලා තියෙනවා. කොහොමද පොලිසියේ සැලැස්ම මේ ක්‍රියාත්මක වෙන අතරතුරේ කොහොමද ඔබතුමාලගේ වැඩපිළිවෙල? ඔව්, මැතිවරණයට අදාළව ඉදිරි පියවර ගන්න මොනවද කියන එක ඒ පිළිබඳව ලබන සතිය වගේ වෙද්දී අපිට ඒ තොරතුරු ලබා දීමට පුළුවන්. සාමාන්‍යයෙන් ඕනෑම මැතිවරණයක් ප්‍රකාශයට පත් කරාම පොලිස් ස්ථාන මට්ටමින් මැතිවරණ මෙහෙයුම් මැදිරි ස්ථාපිත කරනවා. ඒක ඕනෑම මැතිවරණයක් ප්‍රකාශයට පත් වූවහම ඒ කොට්ටාෂ භාර නිලධාරීන්ගේ අධීක්ෂණය යටතේ සිදුවන ක්‍රියාවලිය. ඒ අනුව පොලිස් ස්ථානවල ඒ මැතිවරණ මෙහෙයුම් මැදිරි ස්ථාපිත වෙලා තියෙනවා. කොමිසම දැනට අපිට මට ඒ ගැන විශේෂයක් කියන්නට අපහසුයි. ලබන සතියෙ වෙද්දී අපි කතා කරලා කියන්නේ.